ඒ දුරයි මේ දුරයි. මල්ලි උඹ ගත්ත බ්‍රෑන්ඩ් එක කියපන් මොකද්ද කියලා අපිටත් ගන්න ඕනේ බං. උඹ කියන්නේ හොඳ වාතල් එක කියන්නේ ඒ ඩේටා ලීක් වෙච්ච සෙට් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාලා තිබ්බා. මොකද්දෝ මන්දා ස්නයිපර් මොකද්දෝ මන්ද එකක් උන් සර්වර් එකේ තියෙන PC එක ගහලා තියෙනවා බං ගේම් ගහලා. මේ ලංකාවේ ජාතික දත්ත මේ බං. ඩෙවලොපර් කෙනෙක් ලව්ව හදන්න නැති කොටේෂන් අරගෙන ඔක්කොම කරලා මටත් ඔය අත්දැකීම තියෙනවනේ. ඔයාට පෞද්ගලික තරහක් තියෙනවා නම් ඔයාට ඒ මනුස්සයා ගෙදර ඔයාලා. ඒක තමයි එතන තියෙන ඩේන්ජර්. ඔයා ඇවිල්ලා රජයෙන් ආරක්ෂාව යටතේ ඉන්න කට්ටිය. ඔයා හිතලා බලලා තියෙනවද මේක වර්චුවල් නෙට්වර්ක් එකක්ද ෆිසිකල් නෙට්වර්ක්? ඒ කියන්නේ මේක ඇත්ත කේබල්ස් යන නෙට්වර්ක් එකක්ද නැත්නම් වයර්ලස් තියෙන නෙට්වර්ක්? මුළු ඉන්ටර්නෙට් එකේම 5%යි සර්ෆස් වෙබ් එක තියෙන. ලංකාවේ බෝම්බ ගැහුවේ ISIS ද? ISIS කියලා තමයි නේ කියන්නේ. ඒ වුණාට ඉතින් බං අරු සිංගප්පූරුවේ නේ ඒක අපේ වෙන කතාවක්. කෙලින්ම ෆිසිකල් ඩාර්ක් වෙබ් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒක පොලිසියක් දන්න. පොලිසියට ඕන නම් මෙහෙම කරනකොට ඔක හොයන්න පුළුවන්. ඒ හොයලා ඇත්තෙම ඉතින් පොලිසිය කන්ටැක්ට්.